බර්න්අවුට් එකක් කියන්නේ දිගු කාලීන පවතින ස්ට්‍රෙස්, එහෙම නැත්නම් ආතතිය නිසා ඇතිවන අධික මානසික පීඩනයක්. ඒ කියන්නේ එහෙම නැත්නම් වෙහෙසක්. එයින් ඇතිවන බලපෑම මොකද්ද? වෙහෙස දැනීම, උනන්දුව අඩුවීම, මානසික පීඩනය සහ ඍණාත්මක හිස් බව. ඒ කියන්නේ ඔබ ගැන ඍණාත්මකව හිතන්න පුළුවන් සහ හැම දෙයක්ම ඍණාත්මක බවක් ඔබට දැනෙන්න පුළුවන්. ඒ වගේම නින්ද සහ සෞඛ්‍යයට මෙය ගොඩාක් බලපාන හේතුවක් වෙනවා. නිතිපතා විවේක ගැනීම ඔබට අවශ්‍ය වන පරිදි, ඔබ සෑහීමකට පත්වන පරිදි නිතිපතා විවේක ගැනීම අත්‍යවශ්‍යයි. සමතුලිතතාවය. එහෙම නැත්නම් ලයිෆ් බැලන්ස් එක කියලත් අපි මේක කියනවා. සහ අවශ්‍ය විට සහාය ඉල්ලීම අනෙකාගෙන්. ඒක බොහොම වැදගත්. ඔබට මහන්සි කියලා සිතුනත් ඔබ තව කෙනෙකුගෙන් උදව් ඉල්ලන එක, ඒක ඔබට මදිකමක් නෙවෙයි. ඒක ඔබේ සෞඛ්‍ය රැක ගැනීමට ලොකු පිටුවහලක් වෙනවා.